ഡയബറ്റസോൾ സീനിവലിൻ പരിസംവന ഒബട്ടമായി ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ලබාගත් ණය මුදලින් කොටසක් ඉන්දියානු නයෝජන ක්‍රමේ පළමු වාරිකයේ ගෙවා දැමීමට භාවිත කළ බව මුදල් රාජ්‍ය මාත්‍ය රංජිත් සේවලාපිටිය මහතා පවසනවා. ඩොලර් මිලියන 330ක් ලැබුණා පෙරේදා වෙනකොට මහා බැංකුව STR ගිණුමට එක ලැබුණේ. ඒ වගේම අපි මේ මුදල් වියදම් කරන්න බලාපොරොත්තු වෙන්නේ හැම විටකම මේ අපේ ණය ස්ථායීකරණය. අපිට තිබුණේ මේ ණය නොගෙවීම ගෙවීමට බැරි තත්ත්වයේ පිළිබඳ ප්‍රශ්නයක් නිසා ණය ස්ථායීකරණය. දැන් උදාහරණයක් දැන් ඉන්දියානු ණය යෝජනා ක්‍රමයේ පළවෙනි වාරිකේ අපිට ගෙවන්න තිබුණා ඊයේ දවසේ $10,121ක්. ඉතින් අපි මේ මුදල ඒ අවස්ථාවේම ඊයේ දවසේම ගෙවුවා. විශේෂයෙන් මේක අපිට වැදගත් වෙනවා ණය ප්‍රතිහෝගත කිරීමේ වැඩපිළිවෙළ වලදී ඒ අපිට උදව් කරපු රටවල විශ්වාසය තහවුරු කිරීමේදී අපි ඒ සඳහා තමයි යොදාගත්තේ. වැදගත්ම දේ අපි මේ මුදල් යොදන්නේ හැම විටකම අපි ලොකුම බැරෑරුම් ප්‍රශ්නයට මුහුණ දුන්නු ප්‍රශ්නය විසඳා ගන්න අපේ රටේ ණය ස්ථායීකරණයට. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.